අපි දැන් ඉන්නේ හග්ගල උද්භිද උද්‍යානයේ. හග්ගල උද්භිද උද්‍යානය යනු ශ්‍රී ලංකාවේ නිර්මාණය කර තිබෙන උද්භිද උද්‍යාන පහ අතරින් දෙවෙනියටම තිබෙන විශාලම නුවරඑළිය පිහිටා තිබෙන උද්‍යානය. මුහුදු මට්ටමේ ඉඳලා අඩි 5400ක් ඉහළින් මෙම උද්‍යානය පිහිටා තිබෙනවා. නුවරඑළිය සිට බදුල්ල දක්වා ගමන් කරන මාර්ගය කිලෝමීටර් 16ක් පමණ ගමන් කළ විට හග්ගල උද්‍යානය අපිට හමු වෙනවා. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරන්න. උද්‍යානයට ඇතුල් වීමට ටිකට් පතක් මිලදී ගන්න ඕන. ඒ වගේම වාහන උද්‍යානයට ඇතුල් කරන්න දෙන්නේ නැහැ. වාහන උද්‍යානයේ පිටතින් තියෙන මාර්ගයේ නවතා තබා ගන්න. මීට අමතරව ඔබගේ වාහනේ පාරේ නවත්වන විට රුපියල් 100ක පාකින් ටිකට් එකක් මිලදී ගන්න සිදු වෙනවා. හග්ගල උද්භිද උද්‍යානය ඉතා අලංකරන භූමි අලංකරන අංගවලින් සමන්විත වෙනවා වගේම මෙහි ඇති විවිධ වර්ණයන්ගෙන් යුත් මල්, ශාක, පඳුරු, වෘක්ෂ සහ ගොඩනැගිලි උද්‍යානයට විචිත්‍රවත් බවක් ගෙන දෙනවා. රෝස උද්‍යානය මෙහි ඇති සුවිශේෂී අංගයක් වන අතර විවිධ වර්ගයේ සහ විවිධ වර්ණයන්ගෙන් යුත් අලංකාර රෝස මල් වලින් පිරී පවතින මෙම ස්ථානය සංචාරකයන්ගේ ඉහළ ආකර්ෂණයෙන් දිනා ගන්නවා.
දැන් අපි හග්ගල පාක් එකේ ඉඳලා දියතලාව හොලිඩේ බංගලෝ එකට යන්න. මේ සඳහා ආසන්න වශයෙන් කිලෝමීටර් 40ක පමණ දුරක් තියෙනවා. මේ තියෙන්නේ දියතලාවේ අපි නැවතී හිටපු හොලිඩේ බංගලෝය. අපි මෙහි දවස් 3ක් හිටියා. මේ බංගලෝය ගැන වෙනම වීඩියෝ එකක් මම පස්සේ ගේන්නම්. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනින් හමු වෙමු.